ඉතින් අද අපි යන් කොණ්ඩේ කපන්න. අපේ ලංකාවේ මල්ලි කෙනෙක්ගෙන් කොණ්ඩේ පොඩ්ඩක් කපා ගන්න තමා යන්නේ. ටැක්සිය වෙන තැනක පාක් කරලා ටැක්සියක් දාගෙන තමා යන්නේ. ඒ තරම් පාකින් ෆ්‍රී රෑ වෙද්දි. ඉතින් මේ වැඩේ යන අතරමඟ කොල්ලා ලස්සනට පිළිවෙලට වැඩේ පටාන්ගෙන කරගෙන යන ගමන් තියෙන්නේ. ඉතින් මං කොණ්ඩේ කපා ගත්තට පස්සේ අපේ සිලෝන් ක්‍රුසින් එකේ මල්ලි කෙනෙකුත් ඇවිල්ලා හිටියා කොණ්ඩේ කපන්න. ලංකාවේ කොඩියක් එහෙමත් එළිය දාලා තියෙනවා. ඔයාලට තැන හොයාගන්න ලේසි. කෝල් එකක් දාලා යන්න. ඉතින් කොණ්ඩේ කපාගෙන අපි යනවා වාහනේ තියෙන තැනට. ටැක්සියක් දාගෙන යන්න ඕන. ටැක්සිය තියෙන තැනට දැන් ආයේ. ආවෙත් ටැක්සියක් දාගෙන. පාකින් නෑ. පාකින් ඔක්කොම ෆුල් මේ ටයිම් එකේ. ඉතින් අද දවසේ ඔහොම තමයි කොණ්ඩේ කපන්න ගියේ අපේ ලංකාවේ මල්ලි කෙනෙක් වැඩ කරන සැලූන් එකකට. ඉතින් අපිට පුළුවන් නම් වචනකින් හරි මෙහෙදි ලංකාවේ මනුස්සයෙක්ට උදව්වක් කරන්න තමයි ඉතින් අපි try එකක් දෙන්නේ. වාහනේ වෙන තැනක දාලා ටැක්සි එක ගිහිල්ලා කොණ්ඩේ කපාගෙන ආවා. ඉතින් එයාගේ නම්බරේ මං වීඩියෝ එකේ දාන්නම්. ගිහිල්ලා try කරලා බලන්න. ඇත්තටම සුපිරියටම වැඩේ කරනවා වෙලාව අරගෙන. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.